වෙනදා වගේම අදත් ඔයාලා පිළිගන්නවා Anytiplk channel එකේ සුපිරි ටියුටෝරියල් එකක්. ඉතින් මේක අපිට hardware සම්බන්ධව තමයි ගොඩක් කතා කරන්න තියෙන්නේ. ඉතින් එහෙනම් අපි ටග් ගාලා යමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා බලන්න. ඉතින් මුලින්ම මෙන්න මේ විදිහට අපි net එකට connect වෙමු නැත්නම් මොකුත් කරගන්න බෑ. ඉතින් මම වෙනදා වගේම අපේ Edge browser එක open කරගන්නවා. වැඩේ ලේසි. open වෙන්න ටිකක් වෙලා යනවා. මොකද SSD නෙමෙයි තියෙන්නේ. ඊට පස්සේ අපි මේක type කරගන්නවා CPUZ කියලා. මේක අපිට මොබයිල් ෆෝන් වලටත් තියෙනවා. ෆෝන් එකේ ඉස්සර බලන්නත් පුළුවන්. මැෂින් එකේ ඉස්සර බලා ගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන්. අපි මේ site එක ඇතුළට යන් ටික් ගාලා හරි. ඉතින් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් classic versions කියන ටිකේ setup English, zip, setup Chinese ඔන්න වගේ zip Chinese ඒ වගේ තියෙනවා. ඉතින් අපිට එහෙම Chinese ඕනේ නැහැනේ. මෙතන තියෙනවා ඉංග්‍රීසි set එක. ඉංග්‍රීසි එකේ අපි setup එක ගමු. මෙන්න මේ විදිහට click කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා download now කියලා. අපි ඊට පස්සේ ටිකක් වෙලා ගියාම මෙන්න මේක click කරගමු. එතකොට download වෙනවා MB දෙකයි තියෙන්නේ. ඔන්න මේක සේව් දුන්නා. මොකද මල්ලක තියෙන එක ටිකක් පරණයි. ඉතින් මෙන්න මේ විදිහට අපිට download එකේ CPUZ software එකේ setup එක බලා ගන්න පුළුවන්. මම මේක මෙන්න මේ විදිහට double click කරනවා. හරි. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් agreement එකට accept කරන්න තියෙනවා. ඊට පස්සේ සුපුරුදු පරිදි next දෙන්න. location එක වලට ඕන විදිහට customize කරලා දෙන්න පුළුවන්. මම නම් ඒ විදිහටම තියෙනවා next දෙනවා. මේකත් ඒ විදිහටම තමයි. desktop icon එක ඕනේ. ඒක ටික එක තියාගන්න. next දෙන්න install. මේකේ බාහිරේ readme එකක් තියෙන්නේ. ඒක කියවන්න ඕනේ නෑනේ. finish. හරි. දැන් අපි වැඩේ ඉවරයි. අපි දැන් බලමු කොහොමද මේ වැඩේ පටන්ගෙන මේ ටික චෙක් කරගන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපිට icon එක බලා ගන්න පුළුවන් වෙන්නේ dump parting. ඉතින් මේ ළගෙම company එකක් තමයි මෙන්න මේ HW hardware monitor කියන එක. ඉතින් මම මේක ගැන කලින් වීඩියෝ එකක් කරා. ඒක සාමාන්‍යයෙන් 5000ක් විතර බැලුවද කොහෙද? ඒ කියන්නේ ඒ තරමට වටිනවා මේ වීඩියෝ එකත්. ඉතින් මේ විදිහට load වෙනවා මුලින්ම. හරි සරල interface එකක් තියෙන්නේ. මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ load ලා ඉවරනවා. ඉතින් load වෙන ටිකක් වෙලා ගියා. ඉතින් මුලින්ම අපිට මෙතන බලා ගන්න පුළුවන් මාතෘකා ටික. tab ටිකේ කියන්නේ CPU, main board, memory, SPD, graphic bench, about අන්න වගේ ටිකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඒ වගේ යටතේ තියෙන මාතෘකා ටික මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම ගත්තොත් එහෙනම් CPU කියලා මෙතන තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් name එක විදිහට Intel Core i3 කියලා ඒකේ 10100 කියන්නේ මේක 10 gen කියන එක. මෙතන ඒක ස්ටිකර් එකත් වැටෙනවා. ඊට පස්සේ ඒකේ code name එක comet lake max TDP එක watt 65යි. එතකොට package එකේ socket එක 1200 LGA. ඒ LGA කියන්නේ මොකක්ද? socket එක මොකක්ද? ඒ වගේ දේවල් ගැන මම කලින් hardware course එකේ video set එකේදී කියලා දුන්නා. ඉතින් ඒවා දන්නේ නැත්තම් සරලව මම කියලා දුන්න video set එක තියෙනවා. ඒකත් බලන්න මම දැන් උඩින් දාන link එක. technology එක 14 nanometer. ඉතින් මේවා ගැන නම් මම කතා කරේ නෑ. ඒක ඉස්සරහට අපි ඒවා ගැන කතා කරමු. specifications කියලා දිනවා. මේක මේ F කියන එකෙන් මොකක්ද වෙන්නේ? ඒ කියන්නේ on board graphic නෑ කියන එක මේ CPU එකේ. ඉතින් මිලෙන් අඩුයි මේ CPU. ඉතින් ඒකත් මෙතන ගහලා දෙනවා specifications යටතේ. ඉතින් මේ ගැනත් මම වීඩියෝ එකක් කරා මේ අගට මේ code එකෙන් මොකක්ද කියවෙන්නේ. එතකොට මෙන්න මේ අකුරු වලින් මොනවද කියවෙන්නේ. ඒ ගැනත් වීඩියෝ එකක් කරලා දෙනවා. මම ඒකේ link එකත් දැන් උඩින් දාන්න. ඒකත් කැමතියි කියලා බලන්න. ඊට පස්සේ family instructions ඔය වගේ ගොඩක් තියෙනවා. ඒවා අපිට ගොඩක් වැදගත් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතන clock එක තියෙනවා. මේ වෙලාවේ පාවිච්චි වෙන විදිහේ speed එක අඩු වැඩි වෙනවා පේනවා. ඔයාලට megahertz වලින් තමයි තියෙන්නේ. ඊට පස්සේ cache memory එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. level ටික. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් විශේෂයෙන්ම course ටික සහ thread ටික. ඉතින් course threads ගැන දැන් ඉස්සරහට අපි video series එකේ එනවා දෙවෙනි season එකේ. ඉතින් ඒක බලන්න කැමැත්තෙන් ඉන්නවනම් subscribe කරලා තියාගන්න. ඒකත් කියන්න ඕන. හරි ඊළඟට අපි යමු main board එක. motherboard එක ගැන මෙතන කියන්නේ. මෙතන තියෙනවා manufacturer microstar international කියලා වැටලා තියෙන්නේ. මෙතන මේ MSI කියන එක. ඉතින් හැමෝම දන්නවා MSI කියවම. ඉතින් සාමාන්‍ය microstar international කියව එකපාරට දන්නේ නැහැ මොකක් අය. ඊට පස්සේ model එක තියෙනවා මෙතන. Pro H410M-B කියලා. ඊට පස්සේ bus specs කියලා දෙනවා. මෙතන PCI Express generation 3 එකෙන් තමයි වැඩ කරන්නේ මේක. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් chipset එක Intel Comet Lake. එතකොට chipset එක ගහලා දෙන H510 කියලා. දැන් මේක 410 board එකක් වුණාට මේකේ 510 chipset එකක් තමයි තියෙන්නේ. ඉතින් chipset ගැනත් මම ලොකුට කතා කරලා නැහැ. ඒකට දැන් තේරෙනා ඉන්නවනේ මේක ඒගොල්ලන්ට මම හිතනවා තේරෙයි කියලා. ඊට පස්සේ මෙතන මේක අපිට වැඩක් නැහැ. BIOS එක තියෙනවා American Mega Trends International කියලා brand එක. ඊට පස්සේ graphic interface එක තියෙනවා bus එක PCI Express generation 3 කියලා. ඊට පස්සේ උපරිම මේකේ තියෙන max support කරන lane ගාන PCI Express X16. ඒ කියන්නේ lane 16කින් graphic card එක සම්බන්ධ වෙනවා කියලා තමයි එතන තියෙන්නේ. ඊට max support ඒ වගේ set එක මෙතන තියෙනවා. ඊට පස්සේ memory එකට ගියන් පස්සේ type එක බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් මුලින්ම DDR ගාන DDR4 ඒ කියන්නේ channel dual channel ද ඒ වගේ දේවල් මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ size එක total size එක මෙතන බලා ගන්න පුළුවන්. GB 12යි කියලා. ඒ කියන්නේ අපේ total ගහලා තියෙන ගාන එතන පෙන්නනවා. ඊට පස්සේ මේකේ frequency එක දැන් වැඩ කරන ඒ set එක මෙතන බලා ගන්න පුළුවන්.
මේ වෙන අපිට ලොකුට වැදගත් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතන SPD කියලා දිනවා. ඒ කියන්නේ අපිට RAM එකින් එක අපිට බලා ගන්න මෙතන මේ slot 1. දැන් මෙතන slot 1 එකේ මම ගහලා තියෙනවා DDR4 2666 4GB. Corsair brand එක. ඒ වගේම manufacturer ඒ වගේ set එකම බලා ගන්න පුළුවන්. module එකේ size එක මෙතන GB 4යි කියලා වැල්ලා තියෙනවා. ඊට පස්සේ මේකේ timing table පියර එකම package එකක් ගන්නකොට ඕක ගොඩක්ම ලොකුට හිතන්න දෙයක් නැහැ. මොකද RAM දෙකම කිට් එකක් එනකොට දැන් සාමාන්‍ය වෙන වෙනම RAM ගන්නකොට නම් මේක ටිකක් බලලා ගන්නවා නම් හොඳයි. ඊට මෙතනින් තෝර ගන්න පුළුවන් ඊළඟ slot එක. දැන් ඒකේ තුන්වෙනි slot එක තෝරුවම පස්සේ තමයි මගේ අනික් RAM එක ආවේ. මම 8GB 4GB එක ගහලා තියෙන. එතකොට මෙතන වැටෙනවා ඒක 8GB. ඒක DDR4 එකත් ස්පීඩ් එක වැඩිලා තියෙනවා. brand එක. යකෝ DRAM manufacturer ඒතර Samsung ද? මම බලවල්ලා ඒක. ඔන්න ඒ වගේ දේවල් ඊට අපිට බලා ගන්න පුළුවන්. ඒ තරමට ඇඩ්වාන්ස් බලා ගන්න පුළුවන්. දැන් ඔයලා තව RAM අනම්මනම් තියෙනවා නම් ඔක්කොම ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ graphics set එකට ගියාන් පස්සේ එතන බලා ගන්න පුළුවන් අපේ කාඩ් එකේ නම මේ විදිහට GTX RTX D set එක. ඊට පස්සේ name එක වැටෙනවා. ඒතර ඒකත් manufacturer කවුද කියලා වැටලා තියෙනවා. මෙතන MSI. ඊට පස්සේ code name. එතකොට ඒක ගන්න TDP එකේ watt ගාන. එතකොට ඒකේ technology එකේ nanometer ගාන. එතකොට clock set එක. එතකොට GB ගාන. GDDR කීයද? ඒ ඔක්කොම වැටලා තියෙනවා. bus width එක කීයද? ඒ set එකත් මෙතන බලා ගන්න පුළුවන්. So එතන bench කියලා තියෙනවා. මම නම් මේ bench කියන එක වැඩි try කරලා නැහැ. ඉතින් ඒක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ stress කරන්න පුළුවන් CPU එක bench කරන්න පුළුවන්. අනිත් වගේ පොඩි ටිකක් තියෙන දේ කරන් පස්සේ CPU එක සාමාන්‍ය විදිහට පොඩි benchmark එකක් වැටෙන්නේ. මාස් ලොකුට කරලා නැහැ. මම දෙතුන් පාරක් කරලා තිනවා. ඊට පස්සේ මෙතන ඉතින් about එකේ ඒ software එකේ update එක අනම්නම් software එක ගැන තියෙන මේ ටික අපිට වැඩක් වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක අපිට ඔක්කොම බලා ගන්න පුළුවන්. සමහරක් එක්කෙනෙක්ට කියන්න පුළුවන් මේක මොකටද බලන්නේ? මෙතනින් මේ task manager එකන බලන්න පුළුවන් කියලා. ඉතින් performance වලට කියලා. ඒනවාට performance වල තියෙන හැමදේම නෙමෙයි මෙතන තියෙන්නේ. ඊට වඩා සෑහෙන ඇඩ්වාන්ස් විදිහට අපිට බලා ගන්න පුළුවන්. දැන් මෙතන CPU එක ගත්තොත් එහෙම මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ටිකක් විතරයි. දැන් මේකේම නෑනේ. මේකේ සෑහෙන දේවල් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉතින් මේ software එකේ ගැන කතා කරපුවන් පස්සේ කතා කරන්න තියෙන්නේ. ඉතින් එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් බ්‍රහස්පතින්දට Far Cry එක හරි God of War එක emulator එකේ run කරන්නේ PPSPP එක. මේකනත් මම වීඩියෝ කරලා තියෙනවා. ඒකත් බලන්න ඒකේ link එකත් මම දාන්නම් දැන්. ඉතින් ඒකත් එක්ක හරි Far Cry එකත් හරි සෙට් වෙමු. එහෙනම් අදට ගිහිල්ලා එන්න මම නිපුණ දිල්ෂාන්.